ආයුබෝවන් අද දවසේ ප්‍රාණයාම සම්බන්ධව මම කියලා දෙන්න බලාපොරොත්තු වෙනවා. මේ ප්‍රාණයාම වල තියෙනවා එක ස්වරූපයක් තමයි භෞතිකයි. අපි හුස්ම ගද්දී නාසයෙන් ඇතුල් වෙලා රොම්බසාකාර නාසයෙන් ඇතුල් වෙන උගුර මේ විදිහට පෙනහළු දක්වා හුස්ම ගමන් කිරීම, මුළු සිරුර පුරා ගමන් කිරීම, මේ හපේ හැම මතු පිටට එනකන් හැම ඇතුල් පැත්තේ මතු පිටට එනකන් හැම දක්වාම ඔක්සිජන් ගලාගෙන එන තත්ත්වයට අපි ගෙනෙන එක භෞතිකව කරන සාමාන්‍යයෙන් හුස්ම ගැනීමේ ව්‍යායාම කියලා කිව්වට වරදක් නැහැ. එතකොට මේ හැම හුස්ම ගැනීමේ ක්‍රමයකම තියෙන දේ තමයි අපේ මෙතනින් මෙහෙම බෙදුවොත් උදර කුහරය සවුර කුහරය. එතනින් ඇතුලේ තියෙනවා අපිට පැහැදිලි කරනවා උදර කුහරය සහ උර කුහරයට ඇතුලේ මහා ප්‍රාචීරමය පේශිය. මේ මහා ප්‍රාචීරමය පේශිය රිද්මානුකූල චලනය කිරීම තමයි විවිධ ක්‍රම වලින් තියෙන. මේ බලන්න මේ උදරය මෙහෙම පිම්බුවොත් එතකොට මහා ප්‍රාචීර පේශිය පහළට යනවා. මේක මෙහෙම ඇකිලුවොත් මේ එතකොට මහා ප්‍රාචීර පේශිය උඩු අතට තෙරපෙනවා. ආපහු මේ හුස්ම ගත්තොත් එහෙනම් අපේ හුස්ම ගැනීම උදරය දක්වා මෙහෙම පහළට ගලාගෙන ගිහිල්ලා පිරෙනකම් මේක කලගෙඩියක් වගේ පිරෙනකම් ඊට පස්සේ හුස්ම පිට කරද්දී ඇතුළට ඇකිලෙන්න ඕනේ. ඒතර මහා ප්‍රාචීර පේශිය තෙරපෙනවා. ඒකෙන් වෙන්නේ පෙනහළු ඉතාමත් හොඳින් කාබන් ඩයොක්සයිඩ් සහ අපිරිසුදු වාතය පිට කරලා ගොඩාක් ඔක්සිජන් උරා ගැනීම. උඩු අතට තෙරපෙද්දී මහා ප්‍රාචීර පේශිය තෙරපීම නිසා කවදාවත් නැති තරම් කාබන් ඩයොක්සයිඩ් එළියට යනවා. ඒ වගේම තමයි මේ බඩ ඉස්සරහට එන්න හුස්ම ගත්තී. මෙහෙම බඩ පිරෙනකම් මේ පපුව මෙහෙම ගහලා පපුවට හුස්ම ගැනීමක් කරන්නේ නැහැ. උදරය දක්වා එන්න මෙහෙම ගැඹුරට හුස්ම ගන්න. පිට කරද්දිත් ගැඹුරෙන්. මේ අත තියන්නේ ඕගොල්ලන්ට තේරුම් ගන්න. එතකොට හැම ප්‍රාණයාමයක මේ බලන්න කපාල් භාති මේකෙදි චලනය කරන්නේ මහා ප්‍රාචීර පේශිය. මේ බලන්න බ්‍රාස්තික ඒක දීර්ඝ හුස්ම ගනිමින් වේගවත් මහා ප්‍රාචීර පේශිය චලනය කරන එක තමයි ඒ බ්‍රාස්තික ප්‍රාණයාමයේදී කරන්නේ. අපි ගත්තොත් එහෙම අපි නාස්පුඩු දෙකෙන්ම හුස්ම ගන්න. මේ බලන්න හඬ නැගෙන්න හුස්ම ගන්නේ නැහැ ප්‍රාණයාම වලදී. ඔබට පහසු වෙන්න හින්දා තමයි මම හඬ නැගෙන්න හුස්ම ගන්නෙ. දැන් අපි හුස්ම පුරවලා. හැබැයි මෙතනින් බඩ අඟල් දෙකක් විතර මේ ආය කරලා පෙන්නන්න මේ බලන්න. මෙන්න බඩේ සයිස් එක. දැන් මෙතනින් අඟල් දෙකක් ගුල ගන්නවා. කුම්භකයේ පුරවලා තියාගෙන ඉද්දි අඟල් දෙකක් ඇතුළට ඇදලා තියන් ඉන්නවා. ඊට පස්සේ අපි රේචක කියන්නේ හුස්ම පිට කිරීම. මේකදී මේ බලන්න ඔන්න බඩ ඇකිලුවා රේචක. ඊට පස්සේ අපි ප්‍රාණයාම වල ඊළඟ තමයි පූරක, කුම්භක, රේචක, කේවල කුම්භ. කේවල කුම්භ කියන්නේ මේ බලන්න මේ උදරය අකුලලා හුස්ම නැතුව හිස්ව තියාගෙන ඉන්න කාලය. සෑම ප්‍රාණයාමයකම මේ ක්‍රම හතර. මොකද හුස්ම පිරවීම, පුරවලා තබා ගැනීම, හුස්ම පිට කිරීම, පිට කරලා හුස්ම නොගෙන හිස්ව උදරය තබා ගැනීම. ඒ හැම එකෙදීමත් වෙන්නේ මහා ප්‍රාචීර පේශිය චලනය වීම. වැඩි ප්‍රමාණයක් ඔක්සිජන් අපි සපයා ගන්නවා මේ. දැන් පිට කරනවා. එතනින්ලා තටියක් ඇතුළට අකුලන්න ඕනේ. හිස්ව ඉන්නවා. ආයත් පුරවනවා. මේ ක්‍රම පූරක, කුම්භක,
රේචක, කේවල කුම්භක, නැවත පූරක, මේ ක්‍රම හතරත් ප්‍රාණයාම වල තියෙනවා. දැන් මේ හැම එකේදීම අපි මූලික සංකල්පය තමයි ඍෂිවරු අඳුනගත්තේ අපේ මහා ප්‍රාචීන පේශිය චලනය කිරීමෙන් මුළු සිරුරම නිරෝගී ස්වභාවයට පත් කරන්න පුළුවන් කියලා අතීතයේ හිටපු ඍෂිවරු මේක අඳුරගත්තා. මීට එහා පැත්තේ තියෙන ඊළඟ කාරණය තමයි අපේ ශරීරයේ ඇතුලේ තියෙන නාඩි පද්ධතියක්, නාඩි මධ්‍යස්ථාන 637ක් තියෙනවා. මේ නාඩි මධ්‍යස්ථාන 637ම ක්‍රියාකාරී වීමෙන් මුළු සිරුරේ පුරාම තියෙන නාඩි 72000, නාඩි කියන්නේ පණ ගලාගෙන යන නාල, ප්‍රාණ නාල 72000යි. ඒවා එකට එකට සංදිස්ථාන වූ තැන් නාඩි මධ්‍යස්ථාන. ඒවට අපි නිල නැත්තම් නාඩි මධ්‍යස්ථාන කියනවා. 637න් 37 කියන්නේ 7 යනුවෙන් හඳුන්වන්නේ චක්‍ර 7 නැත්තම් ප්‍රධාන නාඩි මධ්‍යස්ථාන 7. අන්න එතකොට මේ භෞතික හුස්ම ගැනීම ඔස්සේ කරන එකෙන් අපේ භෞතික සිරුරේ අපේ අභ්‍යන්තරයේ තියෙන ශරීරයේ තියෙන වාත පිත්ත කප කියන තුන සමබර කරනවා වගේම අපේ ශරීරයේ ඇතුල් පැත්තේ තියෙන ප්‍රාණ නාඩි ක්‍රියාකාරී කරලා ප්‍රාණ නාල අවදි කරලා ප්‍රාණමය ශරීරයේ උපරිම ක්‍රියාකාරී වෙනවා. දැන් මේ දෙක අතරතුරේදී මම ඉස්සෙල්ලා පැහැදිලි කරා මනෝමය කය. මනෝමය කය පිරිසුදු වෙන්න නම් හුස්ම ගත්තට බෑ. ඔබට ඊ타ත්ම හොඳින් සිහිය නැත්තම් අවදි බව, ඒ වගේම විතක්ෂණශීලී බව. විතක්ෂණශීලී බවෙන් මොකද්ද වෙන්නේ? නිවැරදිව හඳුනා ගැනීම හැකියාව. මොකද්ද නිවැරදි හඳුනා ගැනීම ප්‍රතිඵලය? අත්හැරිය යුතු දේ අත්හැරීම. එහෙනම් දැන් අපි අත්හරින්නේ මොනවද? ඔබ කැමති දේවලුත් අකමැති දේවලුත්, කැමැත්තක්වත් අකමැත්තක්වත් නැති අනිත් සියල්ල අත්හරිය යුතුයි. ඒ අත්හරින්න නම් ඔබ හඳුනාගත යුතු දැන් අපිට මෙහෙම ඇස් පියාගෙන ඉද්දි ප්‍රාණයාම කරද්දි මෙහෙම හුස්ම ගන්න මේ. දැන් මේ හුස්ම ගන්න අතරතුරේදී මේ හුස්ම මෙහෙම ඇතුල් වෙන හුස්ම මේ මම මේ සද්ද ඇහෙන්න ගන්නවා බලන්න. ආරම්භයේ හුස්මේ ආරම්භයේ ඉඳලා සම්පූර්ණයෙන්ම පිරීලා ඉවර වෙනකම් හුස්මේ ඇතුල් වෙන වායු කඳේ මුල ඉඳලා අග දක්වා මන සිහියෙන් බලන්න ඕනේ. ඒ වගේම සිහිය සහ විතක්ෂණශීලී භාවයෙන් ඇති දේ තමයි මේ හිත වෙන දෙයකට පයින්න දෙන්නේ නැතුව රඳවගෙන ඉන්න එක. එතකොට එහෙම යන්න යනකොටම අතහැරලා බාහිර දේ යොමු වෙන අනිත් දේ අතහැරලා මේ හුස්මට මෙන එක. ඊළඟට ඒකාග්‍රතාවය. අපි කතා කරන ඊටාම හොඳින් අපි කියන one pointed mind කියන මේ එක් ලක්ෂයකට හිත ඒකාග්‍ර කරද්දී මේ ස්පර්ශිත ස්ථානය තමයි බලන්න. මේ බලන්න මේ පිට කරද්දිත් එහෙමයි. කොහොමද බලන්නේ? පිට වෙන හුස්මේ ස්පර්ශයෙන් ආරම්භ වෙනවා, ගෑවෙනවා පිට වෙද්දි මෙහෙම. පිටවීමේ ආරම්භයේ ඉඳලා පිට වෙලා ඉවර වෙනකම් හුස්ම ස්පර්ශ වෙමින් යන එක බලනවා. ඇතුල් වෙද්දිත් එහෙමයි. ඇතුල් වෙනකොට ස්පර්ශ වෙනවා, ඇතුල් වෙනවා. දැන් ආනාපාන සති භාවනාවේදීත් මේක ඉතාම හොඳින් බුදුරජාන් වහන්සේ මේට වැඩි ඉතා පුළුල් ලෙස සාකච්ඡා කරලා නිවන් දැකීම දක්වා පැහැදිලි කරනවා. එතකොට මේ ප්‍රාණයාමවලදීත් මේ විදිහටම සිහිය, ඒකාග්‍රතාවය, විතක්ෂණශීලී බව, නිවැරදි බව හඳුනා ගැනීම, නිවැරදි හඳුනා ගැනීම මම විතක්ෂණය කියලා කියන්නේ නිවැරදි හඳුනා ගැනීම. කළු දේ කළු ලෙසත්, සුදු දේ සුදු ලෙසත්, හොඳ දේ හොඳ ලෙසත්, නරක දේ නරක ලෙසත් අපි අඳුර ගන්න ඕනේ. අඳුර ගන්නවත් එක්කම ඒක අත්හරින්න පුළුවන්. එහෙනම් අත්හැරීමත් ඕනේ නේද? පැහැදිලිව සිහියත් එක්ක සිහිය, මනස සිහිය, නිවැරදි හඳුනා ගැනීම, ඒ වගේම හිතේ ඒකාග්‍රතාවය සහ අත්හැරීම කියන ටික ඔක්කොම කරන්න නම් සිහිය ඕනේ. ප්‍රාණයාමවලදී අති විශේෂයි මේ හුස්ම ඇතුල් වෙද්දී. මම දැන් කතා කරන්නේ මනෝමය කය. මනෝමය කය පිරිසුදු වෙන්න ඔබේ හිත පිරිසුදු වෙන්න ඕනේ. හිත පිරිසුදු නැතුව කිසිසේත්ම මනෝමය කය පිරිසුදු වෙන්නේ නැහැ. ඔබේ කර්ම තියෙනවා මේ මනෝමය කයත් එක්ක බැඳිලා. අතීත ජීවිතය සහ මේ ජීවිතය අතීත කාලය. අතීත ජීවිතය අනුවෙන් හඳුන්වන්නේ මේ ඔබ ඉපදුණු මේ ජීවිතයට පෙර ජීවිතවලදී ඔබ රැස් කරගත්ත හොඳ හෝ නරක හෝ කර්ම ශක්තිය. ඒ වගේම තමයි මේ ජීවිතෙත් අපි ඉපදිච්ච දවසේ ඉඳලා හොඳ නරක දෙකම කරනවා. මේකෙන් ජනිත වුණු, නිර්මාණය වුණු කුසල් හරි අකුසල් හරි ඒවත් තියෙනවා. එහෙනම් මනෝමය කයට මේවා සම්බන්ධයි. ඒ වගේම තමයි යෝගවලදී පැහැදිලි කරනවා අන්නමය, ප්‍රාණමය, මනෝමය, විඥානමය කෝෂය, ආනන්දමය කෝෂය. විඥානමය කෝෂයේ තියෙන පැහැදිලිවම කුසල් අකුසල් මත ගොඩනැගුණු කර්ම ශක්තියින් සහ ඒ වගේ මතක රාශිය.
එතකොට මේ සියල්ල පිරිසුදු කිරීම සඳහා ප්‍රාණයාම භාවිතා කරනවා නම් සතිය ඒ විදිහට ඕනේ වෙනවා. සිහිය ඒ වගේම නිවැරදි හඳුනා ගැනීම, ඒකාග්‍රතාවය, අත්හැරීම කියන ටික ඔක්කොම හිත ඇතුලේ තියෙන මේ ක්‍රියාදාමයේ භාවිතා කරන්න ඕනේ. එහෙනම් ඔබට දැන් මූලික දැනුම ඇවිල්ලා තියෙන්නේ. හොඳයි අපි බලමු ඊළඟට ප්‍රාණයාම කරනකොට සාමාන්‍යයෙන් පටන් ගන්න ඕනේ මොන වගේද? ඒක බලමු.